තාෂා සුබ දවසක් ඔයාලා හැමෝටම අද වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සතිය දවස් සහ මාස චයිනීස් වලින් කියන්නේ කොහොමද කියලා. ඉතින් මම කලින් නම්බර්ස් වීඩියෝ එකට පස්සේ ටයිම් වීඩියෝ එක ගෙනාවා. ඊට පස්සේ මේ වීඩියෝ එක ගෙනාවා. ඒකට හේතුව තමයි අපිට නම්බර්ස් පුළුවන් නම් හරිම ලේසියට ටයිම් එක කියන්න පුළුවන්. ඒ වගේම සතිය දවස් මාස මේ හැමදේම හරිම ලේසියට කියන්න පුළුවන්. අපි මුලින්ම බලමු සතිය දවස් චයිනීස් වලින් කියන්නේ කොහොමද කියලා. මුලින්ම week කියන එක චයිනීස් වලින් අපි කියන්නේ xīngqí'èr කියලා තමයි අපි week කියන එක චයිනීස් වලින් කියන්නේ. එතකොට week එකේ පළවෙනි දවස. week එකේ පළවෙනි දවස තමයි සඳුදා කියලා කියන්නේ. එතකොට අපි සඳුදා කියලා චයිනීස් වලින් කියන්නේ xīngqí'èr. කියලා කිව්වේ එක කියන එක. එතකොට week එකේ පළවෙනි දවස නිසා අපි සඳුදාට කියන්නේ xīngqí'èr. එතකොට අඟහරුවාදා කියන්නේ week එකේ දෙවෙනි දවස. එතකොට අපි අඟහරුවාදා කියන එක චයිනීස් වලින් කියන්නේ xīngqí'èr. xīngqí'èr කියලා තමයි අඟහරුවාදා කියලා කියන්නේ. එතකොට බදාදා කියන එක අපි කියන්නේ xīngqí'san. සතියේ තුන්වෙනි දවස බදාදා. ඒ නිසා අපි බදාදාට කියනවා xīngqí'san. එතකොට අපි බ්‍රහස්පතින්දාට කියන්නේ xīngqí'si. xīngqí'si කියලා තමයි අපි බ්‍රහස්පතින්දාට කියන්නේ. එතකොට අපි සිකුරාදා කියන එක චයිනීස් වලින් කියන්නේ xīngqí'wu. එතකොට සෙනසුරාදා කියන්නේ සතිය 6 වෙනි දවස. එතකොට අපි සෙනසුරාදා කියලා කියන්නේ xīngqí'liao. එතකොට ඉරිදා කියලා කියන්නේ උනාට මෙහෙම නෙවෙයි. ඉරිදා කියන එක අපිට ආකාර දෙකකට කියන්න පුළුවන්. ඉරිදා කියන එක අපිට කියන්න පුළුවන් එක්ක xīngqí'èr. එහෙම නැත්නම් අපිට ඉරිදා කියන එක කියන්න පුළුවන් xīngqí'tiān. කියලා අපිට ඉරිදා කියන එක කියන්න පුළුවන්. එතකොට අපිට කියන්න ඕනේ නම් අද දවස කවද්ද කියලා චයිනීස් වලින් අපි ඒක කියන්නේ Jīntiān shi xīngqī ji. Jīntiān කියන්නේ අද, Jīntiān අද, shi ඊට පස්සේ week එකට අපි කිව්වේ xīngqī ji කියලා කියන්නේ කීයද? එතකොට අද දවස කවදද කියලා කියන්නේ කවදද? Jīntiān අද. එතකොට අපි අද කවද්ද කියලා චයිනීස් වලින් කියන්නේ Jīntiān shi xīngqī ji. එතකොට අපිට ඊයේ කවද්ද කියලා අහන්න ඕනේ නම් අපි ඊයේ කියන එක චයිනීස් වලින් කියන්නේ Zuótiān. එතකොට අපිට ඊයේ කවද්ද කියලා මේ විදිහටම අහන්න පුළුවන්. Zuótiān shi xīngqī ji. එතකොට හෙට කවද්ද කියලා අහන්න ඕනේ නම් මේ විදිහටම අහන්න පුළුවන්. හෙට කියන එක අපි චයිනීස් වලින් කියන්නේ Míngtiān. ඒකත් අහන්න පුළුවන් Míngtiān shi xīngqī ji කියලා අපිට අහන්න පුළුවන්. එතකොට අපි උත්තරේ දෙනවා නම් අද සඳුදා කියලා කියන්න ඕන අපිට කියන්න පුළුවන් Jīntiān shi xīngqí'èr. Jīntiān shi xīngqí'èr. එහෙම නැත්නම් අද බදාදා කියලා කියන්න ඕන අපිට කියන්න පුළුවන් Jīntiān shi xīngqī'san. ඒ වගේම අපිට කියන්න පුළුවන් අපෙන් කවුරු හරි ඇහුවොත් Zuótiān shi xīngqī ji. ඊයේ කවද්ද? අපිට කියන්න පුළුවන් Zuótiān shi xīngqī'èr. ඊයේ සඳා. මේ වගේ අපිට උත්තර දෙන්නත් පුළුවන්. ඉතින් ඊළඟට අපි බලමු චයිනීස් වලින් මාස කියන්නේ කොහොමද කියලා. නම්බර්ස් පුළුවන් නිසා මේකත් හරිම ලේසි. මාස 12ට කියන ඉලක්කම් 12 අපි දන්නවා. එකේ ඉඳන් 12ට කියන ඉලක්කම් ටික මුලින්ම කියන්න ඕනේ. ඊට පස්සේ මාසය කියන එකට චයිනීස් වලින් අපි කියන්නේ yue. මාසය කියන එක yue කියන එක දන්න නිසා අපිට මුලින්ම ජනවාරි නම් yue, පෙබරවාරි නම් yue, මාර්තු නම් yue, අප්‍රේල් නම් yue. එතකොට මැයි නම් yue, ජූනි yue, ජූලි නම් yue. එතකොට අගෝස්තු නම් yue, September 9月, October
10月 November 11月 December 12月මේ විදිහට 1 ඉඳන් 12ට යනකම් ඉතින් අපිට මේ විදිහට මාස 12 චයිනීස් වලින් කියද්දි හරිම ලේසියෙන් මුලින්ම 1 ඉඳන් 12ට යනකම් නම්බර්ස් ටික චයිනීස් වලින් කියලා ඊට පස්සේ මේ නම්බර් එක පිටිපස්සට UA කියන එක එකතු කරාම ඒ මාසයේ නම චයිනීස් වලින් කියන්න පුළුවන්. අපිට ඕනම මාසයක් මේ විදිහට චයිනීස් වලින් කියන්න පුළුවන්. මුලින්ම ඒ මාසේ නම්බර් එක කිව්වා ඊට පස්සේ UA කියන එක පිටිපස්සෙන් ඇඩ් කරා. දැන් අපි බලමු ඔයාලට සාමාන්‍යයෙන් බර්ත්ඩේ එක හැම වගේ චයිනීස් වලින් කියන්න ඕනි නම් කොහොමද කියන්නේ කියලා. උදාහරණයක් විදිහට ගමු 1998 8 වෙනි මාසේ 7 වෙනිදා කියලා හිතන්න බර්ත්ඩේ එක. ඒතර අපි ඒක චයිනීස් වලින් කියද්දි කියන්නේ නම්බර් එකෙන් නම්බර් එක විදිහට තමයි අපි චයිනීස් වලින් මේක කියන්නේ. මගේ උදාහරණ විදිහට 1998 අවුරුද්දේනේ. එතකොට අපි කියන්නේ ඊ ජියෝ ජියෝ පා නියන් නියන් කියලා කියන්නේ චයිනීස් වලින් අවුරුද්ද කියන එකට. අපි ඉපදුණු අවුරුද්දේ නම්බර්ස් ටික කිව්වා පිටිපස්සට නියන් කියන එක එකතු කරා. 1998 නම් ඊ ජියෝ ජියෝ පා නියන්. ඊට පස්සේ මං කිව්වේ 8 වෙනි මාසේ. 8 වෙනි මාසේ කියන එක චයිනීස් වලින් කියන්නේ අගෝස්තු මාසය. බා යුවේ. බා යුවේ. ඊට පස්සේ 7 වෙනිදා. 7 වෙනිදා නම් 4 චයිනීස් වලින් කියන්නේ චී. එතකොට 7 වෙනිදා කියලා කියද්දී අපි චයිනීස් වලින් කියන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා. ඒ තමයි චී ර එහෙම නැත්නම් චී හාओ. මේ චී ර කියන එක සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන්නේ ලියද්දී. අපි රිටන් චයිනීස් වලදී තමයි සාමාන්‍යයෙන් ර කියන එක පාවිච්චි කරන්නේ. එතකොට අපි හාओ කියන එක පාවිච්චි කරන්නේ සාමාන්‍ය ස්පෝකන් වලදී. එතකොට අපිට කියන්න පුළුවන් චී හාओ කියලා. එතන මගේ බර්ත්ඩේ එක චයිනීස් වලින් කියද්දී ඔයාලට කියන්න පුළුවන් ඊ ජියෝ ජියෝ පා නියන් පා යුවේ චී හාओ. මේ විදිහට ඔයාටත් ඔයාගේ බර්ත්ඩේ එක චයිනීස් වලින් කියන්න පුළුවන්. ඉතින් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලගේ අදහස් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම අපේ wow chinese YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ආයෙත් මේ වගේම වැදගත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක් ඔයාලා හැමෝටම. 谢谢，再见。